අද මම මේ වීඩියෝ එකේ පෙන්නන්නේ අපේ ගෙදරම තියෙන බ්ලෙන්ඩරේ කොහොමද වීල් එකක් මාරු කරගන්නේ තනියෙන් කරගන්නේ කොහොමද නිවසේදීම දැන් බ්ලෙන්ඩර් එකේ මේක පේනවා කප්ලින් වීල් එක සවුත් වෙලා තියෙන්නේ මේ මෝටර් වීල් එක කොහොමද අපි මාරු කරගන්නේ කියන එක තමයි මම මේ වීඩියෝ එකෙන් පෙන්නන්නේ මේක හරිම පහසු සරල දෙයක් මේක කොහොමද කරන්නේ කියලා බලමු ඒක තමයි මම මේ වීඩියෝ එකෙන් පෙන්නන්නේ තනියෙන් කරගන්න පුළුවන් ගෙදරදීම මේක වීල් එක කොහොමද කියලා. මුලින්ම මේකට අපිට ෆ්ලැට් ස්ක්‍රූ පුණියක් නේ ඕන වෙනවා. ෆ්ලැට් ස්ක්‍රූ ඩ්‍රයිවර් එකෙන් තමයි මෙතන මෝටර් වීල් එක මුලින්ම මේ දෙපැත්තෙන් ගන්න ඕනේ උඩට. මේක නට් මොකුත් නෑ මේ ටවර් ටයිප් එකේ බ්ලෙන්ඩර් එක. දැන් අපි කරන්න ඕනේ මුලින්ම මේ අපේ බ්ලෙන්ඩර් එකේ තියෙන මේ පරණ වීල් එක එකපාරට ගන්න බෑ මොකද ගොඩක් මේක තද වෙලා තියෙන්නේ කාලයත් එක්ක තිබිලා මේක හිමීට අපි මේ ෆ්ලැට් ස්ක්‍රූනේ දෙපැත්තෙන් ටික ටික පොඩ්ඩක් මෙහෙම උඩට උස්සන්න ඕන. ඒක එක පැත්තෙන්ම කරන්න බෑ මොකද ඩැමේජ් වෙනවා. උඩට උස්සලා බ්ලෙන්ඩරේට හානියක් නොවන ආකාරයට මේක වීල් එක ගලවලා ගන්න ඕනේ. දැන් මේ ඩැමේජ් වෙලා තියෙන මේ වීල් එකට අපි අලුත් වීල් එකක් දාන්න ඕන. ඒක තමයි මම දැන් කරන්නේ. හැබැයි මේ ඩැමේජ් වෙන්න හේතුව මොකද්ද කියලා බලන්න ඕන. දැන් මේ බ්ලෙන්ඩර් එකේ මට තව දෝෂයක් වෙනවා. මෝටර එක සයිඩ් වෙලා තියෙනවා. ඒ කියන්නේ මෝටර එකේ බ්ලෙන්ඩර් කවර් එකෙන් පිටපැනලා තමයි දැන් තියෙන්නේ. පිටපයින්කොට උඩ කප් එකක් දෝෂ වෙනවා. බ්ලෙන්ඩර් වීල් එකයි දෙකම මේ සවුත් වෙලා තමයි දැන් තියෙන්නේ. අපි මේකට අලුත් වීල් එකක් දාන්න ඕනේ. වීල් එකක් දාන්න කලින් බ්ලෙන්ඩරේ අනික් කොටස ගලවලා හිටන් බලන්න ඕනේ මෝටරේ ඒ මවුන්ට් ටික පැනලා තියෙනවද අහක කියලා අපි චෙක් කරලා බලන්න ඕනේ. බලලා මවුන්ට් දිරලා ගිහිල්ලා නම් ගොඩක් බ්ලෙන්ඩර් එක පරණයි නම් ඒ මවුන්ට් වලට රබර් බුෂ් තියලා අලුතෙන් ෆිට කිරීමක් කරන්න ඕනේ. මෝටරේ මවුන්ට් තියෙන යට කොටසේ කොටසත් අපි ගලවන්න සිද්ධ වෙනවා දැන්. එන හතරක් තමයි තියෙන්නේ. මෝටරේ මවුන්ට් එක ගන්න උඩ කවරේ ඉවත් කරන්න ඕන. දැන් බලන්න මම මේ බ්ලෙන්ඩර් එකේ උඩ කප් එක ගලවලා ඉවරයි. ඇතුළේ තියෙන එන හතර මේ තියෙන්නේ රබර් බුෂ් ඔක්කොම සවුත් වෙලා තියෙන්නේ. ඒ වෙලාවට වෙන්නේ බ්ලෙන්ඩර් එකේ මෝටරේ සයිඩ් එකට යද්දි අර වීල් එක කැපෙන එක තමයි දෝෂෙට හේතුව වෙන්නේ. මේ තමයි තියෙන්නේ මෝටරේ තියෙන මවුන්ට් හතර. අපිට දැන් මේ ස්ථාන වලට රබර් කෑලි හතරක් තියලා මෝටරේ ෆිට කරන්න ඕනේ කවර් එක ආපහු සැරයක්. එතකොට අර වීල් සවුත් වෙන දෝෂේ එන්නේ නැහැ. නැවත ගොඩක් වෙලාවට වීල් සවුත් වෙන්නේ මේ මෝටරේ තියෙන මවුන්ට් හතර රබර් බුෂ් එක විනාශ වෙලා ගියහට පස්සේ තමයි මෝටරේ සෙලවීමක් වෙනවා. අධික වේගින් කැරකෙද්දි දෙපැත්තට ඇතුලෙන් මෝටරේ කැරකෙන්න පටන් ගන්නවා. ඒක තමයි මේ ෆෝල්ට් එකට ගොඩක් වෙලාවට හේතු වෙන්නේ. කප්ලින් එක දෝෂ වෙලා සයිඩ් එකට කැපිලා යන්නේ. ගොඩක් වෙලාවට මේ ෆෝල්ට් එක තමයි තියෙන්නේ. දැන් මම ගෙවුණු මෝටර වීල් එකට අලුත් මෝටර වීල් එකක් ගෙනහලා තියෙනවා අමතර කොටස් අලුත් කරන කඩේකින්. මේ බ්ලෙන්ඩර් අලවිසල් වල තියෙනවා මේ වීල් එක ලබා ගන්න. දැන් මේ වීල් එක දැන් කොහොමද අපේ බ්ලෙන්ඩරේට සවි කරන්න කියන එක බලමු. මම අද මේ වීඩියෝ එකෙත් කරන්නේ මේ වීල් එක මාරු කරන එක විතරයි. අර මෝටර ඇතුලේ ඇක්සල් එක හරි ගැසෙන වීඩියෝ එක පෙන්නුවාට පහසුවෙන් කරගන්නේ කොහොමද කියලා. දැන් මේ ඇක්සල් එකේ සයිඩ් දෙකක් තියෙනවා කපපු ෆ්ලැට් කරලා තියෙන්නේ.
පේනවා ඇති කියලා මම හිතනවා. ඒ පැති දෙකට මේ අපේ මෝටර වීල් එකේ සයිඩ් එකක් හදලා තියෙනවා. ඒ සයිඩ් එක ගැලපෙන ආකාරයට තබාගෙන හිටන් අපි මුලින්ම සාමාන්‍ය විදිහට අතින් පොඩි ප්‍රමාණයක් ෆිට කරගන්න හැඩයට තියාගන්න ඕනේ. එහෙම කියලා මෙතන උඩට ස්ක්‍රූ ඩ්‍රයිවර් එකක් මම නෙමෙයි තියන්න ඕන. ෆ්ලැට් නට් එකක් තියලා පොඩ්ඩක් පොඩි මිටියකින් මෙතන උඩට චුට්ටක් පොඩි තට්ටුවක් කරන්න ඕන. කෙරුව ගමන් මේ වීල් එක මෝටරේ ඇක්සල් එකට නැවත ගැලවෙන්නේ නැති ආකාරයට ෆිට වෙනවා. එහෙම ෆිට වුණාට පස්සේ තමයි ඒක නිවැරදිව සවි වෙලා තියෙන්නේ. ඒ කියන්නේ එතකොට අපිට ආපහු ගලවනවා නම් ආයි අර විදිහටම දෙපැත්තෙන් ෆ්ලැට් එකක් දාලා උස්සන්න තමයි ගන්න ඕන ෆ්ලැට් ස්ක්‍රූ ඩ්‍රයිවර් එකක් හදලා. මේක අර සාමාන්‍යයෙන් නිවසකදීම මේ වීල් එකක් මාරු කරගන්නේ කොහොමද කියන එක තමයි මම මේක වීඩියෝ එක කරලා පෙන්නලා තියෙන්නේ. මේක බොහොම සුළු සරලම දෙයක් තියෙන්නේ. ඔයගලන්ට ගොඩක් පහසුවෙන් මේක තේරුම් ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. මෝටර එකේ බ්ලෙන්ඩර් එක වීල් එක ගෙවිලා තියෙනවා නම් මේ ආකාරයට ඉතාම පහසුවෙන් මාරු කරගන්න පුළුවන්. හැබැයි මේ බ්ලෙන්ඩර් එකේ වීල් එක මාරු කරන එක දැන් මේ ටවර් ටයිප් එක වුණාට මේක වෙනස් බ්ලෙන්ඩර් එක වර්ගය වෙනස් වෙනකොට ඒ කියන්නේ මැජික් බ්ලොට් එකක් වගේ නම් මේ විදිහට ගලවන්න බෑ. ඒක වෙන ඒක වීඩියෝ එකක් මම ඊළඟට එවන්නම්. දැන් අපි බලමු බ්ලෙන්ඩර් කප් එකක කොහොමද වීල් එක මාරු කරන්න කියලා. මේ කප් එකේ වීල් එක ගොඩක් ඩැමේජ් වෙලා තියෙනවා. නමුත් මේ කප් එක වීල් එක ගලවනකොට අපි අර කලින් බැලුව විදිහට ෆ්ලැට් ස්ක්‍රූ ඩ්‍රයිවර් එකකින් මේ කප් එක ගලවන්න පුළුවන් කමක් නැහැ. අපි කප් එකට මුලින්ම කරන්න ඕනේ කප් එකේ මේ ප්ලේට් එක තියෙන පැත්තට රෝකුළු රෙදි කෑල්ලක් තියලා තද කරගන්න ඕන. තද කළා එක අතකින් ඒ වීල් එක රෙද්දත් එක්ක අල්ලලා අපි අර බ්ලෙන්ඩර් එකේදී වීල් එක කැරකෙන දිශාව නෙමෙයි අනිත් දිශාවට තමයි මේක ගැලවෙන්නේ. ඒ කියන්නේ සම්පූර්ණ තද කරන පැත්තට තමයි ගැලවෙන්න තියෙන්නේ. අත් දෙකම එක අතකින් මේ වීල් එකේ අර දැති වීල් එක අල්ලලා අනිත් පැත්තට මේක කරකවන්න ඕනේ. ටිකක් තදට තියෙනවා නම් මේකට ඔයිල් ටිකක් පුරවලා තියන්න ඕනේ දවසකට කලින්. ඊට පස්සේ තමයි ගලවන්න ඕනේ. බලන්න ඒකට නට් එකක් ඇවිල්ලා තියෙනවා වීල් එකට. මේක කොච්චර අපි දෙපැත්තට ඇද්දත් මේක ගලවෙන්නේ අනිවාර්යෙන් කරකවලාමයි කප් එකක වීල් එක ගලව ගන්න ඕන. මේ කප් එකක වීල් එක මාරු කරද්දී අපි අනිවාර්යෙන්ම මෙතන තියෙන ඔෂර් සෙට් එක අලුතෙන් දාන්න ඕන. මේ මොකද තියෙන ඔෂර් සවුත් වෙලාම තමයි තියෙන්නේ වීල් එක ගලවද්දී. ඒ ඔෂර් අනිවාර්යෙන් මාරු කරන්න ඕන. ඒකත් ගොඩක් සුළු දෙයක්. තව මේ බ්ලෙන්ඩර් වල ගොඩක් වෙන ෆෝල්ට් එකක් තියෙනවා. මේ කප් එකේ වීල් එක ගොඩක් වෙලාවට මෙතන ගොඩක් ටයිට් වෙනවා. ඒක හේතුව වෙන්නේ මෙතන ඔක්සයිඩ් වෙලා මලකඩ වගේ ද්‍රව්‍ය ඇති වෙච්චහම ඒක අපි ඔයිල් ටිකක් වගේ දාලා ටිකක් ක්ලීන් කරන්න ඕන. ක්ලීන් කරපුවාම ඒ ගතිය නැති වෙලා යනවා.